හා ඉතින් අරුෂ් ආකර්ෂ YouTube channel එකට ඔයගොල්ලෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අද මම කරන්න යන දේ ඒක තමයි Samsung Galaxy A3 ජංගම දුරකථනය unboxing කරන්න තමයි අද මම ලේස්ති වෙන්නේ. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මේක තමයි මම අද unboxing කරන්න යන වීඩියෝ එක. මේක බලුවහම මාර ලස්සනයි. මේක රුපියල් 25000කට අඩුවෙන් ගන්න පුළුවන්. මේක රුපියල් 24000කට ගත්තේ. ඇත්තටම මේක මෙච්චර අඩුවට තියෙන්නේ මේ දවස්වල මේ ෆෝන් එකේ ඔෆර් එකක් යනවා. ඉතින් මේක තමයි දැන්ට අලුතෙන්ම ආපු ෆෝන් එක. මේක කලර් එක black. ඒ වගේම තමයි මේකට තියෙනවා 32GB ROM එකක්. ඒ වගේම 2GB RAM එකක්. හරි මේක ඕපන් කරලා බලමු. ඉතින් මේක මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඕපන් කරාට පස්සේ හරි ෆෝන් එක එළියට ගමු. ෆෝන් එක ගැන බලුවොත් මේකේ ලෙන්ත් එක තියෙනවා 9.1ක්. ඒකම තමයි මේ ෆෝන් එකේ බෑක් සයිඩ් එකට අපි ගියොත් ඒතර මාරම ලස්සනයි. ලස්සන මැටීරියල් එක ප්ලාස්ටික් තමයි මම හිතන්නේ. ඒ වගේම මේකේ කැම් එක බලුවොත් 8 මෙගාපික්සල් මේන් කැම එකක් තියෙනවා. ඒකට පල්ලෙහායින් LED ෆ්ලෑෂ් එකක් තියෙනවා. ෆ්‍රන්ට් එකට ගියොත් මෙතන තියෙනවා 5 මෙගාපික්සල් සෙල්ෆ් කැමරා එකක්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ විශේෂතම කාරණාව තමයි මිලිඇම්පියර් 5000 බැටරි එකක් තියෙනවා. ඉතින් මේ වගේ අඩු මුදලකට ඒ වගේ බැටරි එකක් අපිට මාර වටිනවා. හරි ඊට පස්සේ පැකින් එකේ තව තියෙනවා මෙන්න මේ විදියට තව බොක්ස් එකක්. මේක ඇතුලේ තියෙන්නේ නම් warranty card ඒ වගේ ටිකක් තමයි. හරි ඊට පස්සේ මේක ඇතුලේ තියෙනවා charger එක. ඒ වගේම USB cable එක charge කරනවා. මම හිතන්නේ මේක micro USB. මේක micro USB cable එක. ඒකට මෙන්න charger එක. ඊට පස්සේ ඒකට පල්ලෙහින් තියෙනවා key එක. අපේ SIM එක input කරන key එක. ඒ වගේම තමයි තව opportunity එකක් තියෙනවා මේකට extra hand headset එකක් එනවා. මේ තින්න එක ඒකත් මාරම ලස්සනයි. මාර ඩිසයින් එකක් තියෙන එකේ. හරි. දැන් අපි පොඩ්ඩක් ෆෝන් එක open start කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි පේන්නේ අපේ ෆෝන් එක ඕපන් වුණා. මේ විදිහට ලොක් කර ගන්නවා. ලොක් කියන්නේ තාම මේ තියෙන්නේ ඕපන් කරපු ගමන්ම ඉතින් මේ කැම් එක නම් මාරම ක්වොලිටි. බලමු 8 මෙගාපික්සල් කැම් එකක් තියෙන්නේ. මාරම ක්වොලිටි. ඒ වගේම මේකේ අපිට සාමාන්‍ය විදියට ඉන්ටර්නෙට් යන්න පුළුවන් 2GB RAM එකක් තියෙනින්ද බලමු පොඩ්ඩක් කී එකෙන් SIM එක එළියට අරගෙන SIM input කරන තැන. මෙන්න මේ විදියට අරගන්න පුළුවන්. ඒකත් මාර ලස්සන ඩිසයින් කරලා තියෙනවා. මේකටත් SIM දෙකක් දාලා SD card එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ 32GB ROM එකක් තියෙන්නේ. ඉතින් ඒක අපිට 1TB කරගන්න පුළුවන් internal storage එක. micro SD card එකක් දාලා මේක 1TB දක්වා ඉහළ ගයක් ගන්න පුළුවන්. මෙතෙන්ට SD card එකක් දාලා. හරි ඉතින් මේ වගේ අඩු මුදලකට ගොඩක් opportunities තියෙනවා. මම හිතන්නේ මේක මීට වඩා වැඩි වෙන්න පුළුවන්. මේ ආපු මුල් කාලේ හින්දා ඔෆර් එකක් තමයි මේක. ඉතින් මම ඔයගොල්ලන්ට කියනවා මේ ෆෝන් එක පොඩ්ඩක් බලන්න අරගෙන. ඉතින් ඕක තමයි මේ ෆෝන් එක ගැන කියන්න තියෙන්නේ මුල් ටිකට. මාර ලස්සනයි බෑක් සයිඩ් එක. හරි. ඉතින් එහෙනම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. මේ වගේ තවත් අන්බොක්සිං වීඩියෝ එකකින්